සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් මගේ YouTube channel එකට මම අද ඔයත් එක්ක කතා කරන්න යන්නේ. ඔයාලා දැකලා ඇති ඔයාලා FM WhatsApp එක open කරනකොට මෙන්න මේ විදිහට කවුරු හරි online આવුත්. ඒ කියන්නේ ඔයාගේ contact list එකේ ඉන්න කවුරු හරි මේ විදිහට online આવුත් එයාගේ නම මෙట్లా මෙන්න මේ විදිහට online කියලා පෙන්නනවා. ඉතින් මම අද මේ වීඩියෝෙන් කියලා දෙන්න යන්නේ ඔයාලගේ මෙන්න මේ විදිහට ඔයාලා අකමැති නම් මෙන්න මේ විදිහට online කියලා වැටෙන එක අකමැති නම් ඒක කොහොමද අරන් දාන්නේ? ඒ වගේ මේක ඔයා තියනට කැමති නම් මෙන්න මේක මේ විදිහට වැටෙනවත් එක්කම කොහොමද මියුසික් එකක් එන විදිහට හදාගන්න කියලා. ඉතින් එහෙනම් අපි වැඩි කතා නැති යමු අද වීඩියෝ එකට යන්න කලින් කියන්න තියෙන්නේ ඔයාලා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ bell icon එකත් all කරන්න. හරි ඉතින් අපි එහෙනම් යමු අද වීඩියෝ එකට. මේ විදිහට මගේ FM WhatsApp app එක දැන් open කරගන්නවා. හරි. මේ විදිහට open කරගත්තට පස්සේ ඔයාලට පේන්නේ නැති මෙන්න මේ විදිහට මම දැන් මගේ අනිත් phone එකේ මේ විදිහට online එන්න. ඒතකොට online ආවට පස්සේ ඔයාලට online එනවත් එකෙන් පොඩි sound එකක් ඔයාලට දැන් ඇහි. හරි. ඉතින් මම මේ විදිහට online එන අනිත් phone එකේ. හරි. ඉතින් මෙන්න මේ විදිහට මම online ආවට පස්සේ ඔයාලට ඇහෙන්න ඇති. මෙන්න මේ විදිහට උඩින් Dilshan online ඒ වගේම ඔයාලට ලාවට මියුසික් එකක් ඇහෙන්න ඇති. පොඩි නොටිෆිකේෂන් සවුන්ඩ් එකක් ඔයාලට ඇහෙන්න ඇති. හරි ඉතින් මම ඔයාලට කියන්නම් මේක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් ඊට කලින් මම ඔයාලට කියලා දෙනවා ඔයාලා දකින්න තියෙන Dilshan online කියලා මෙන්න මේ විදිහට ඔයාලට මේ ෆොටෝ එකේ පේන වගේ එකක් ආවා. මම ඔයාලට මුලින්ම කියලා දෙනවා ඒක කවුරු හරි අකමැති කෙනෙක් කියනවනේ ඒක අයින් කරන්නේ කොහොමද කියලා. හරි. ඔයාලා මුලින්ම මෙන්න මෙතන තියෙන මේ තීත්තුන්න මේ විදිහට ටච් කරලා මෙතනින් FM modes කියන එකට යන්න ඕන. මේ විදිහට FM modes ගියාට පස්සේ ඔයාලට පේන්නේ මෙතන තියෙන home screen කියලා මෙන්න මෙතන. අන්න ඒක උඩ මේ විදිහට ටච් කරන්න. මේ විදිහට ගියාට පස්සේ ඔයාලට පේනති disable contact online toast කියලා. මෙන්න මෙතන තියෙනවා. අන්න ඒක ඔයා මේ විදිහට ටච් කරන්න. ටච් කරාට පස්සේ ඔයා මේ විදිහට දැන් මෙතනින් back වෙන්න. මේ විදිහට back වුණාට පස්සේ ඔයාලට පේනති මම දැන් මෙන්න මේ විදිහට online ආවත් මෙතන online කියලා ඔයාලට පේනති මෙතන online කියලා වැටලා තියෙනවා. ඒත් ඔයාලට පේනති මෙතන උඩින් කිසිම අර කලින් වගේ online එකෙන් Dilshan online කියලා වැටුන්නේ නැහැ. ඉතින් මම ඔයාලට ඊළඟට කියලා දෙන්නම් කොහොමද online කවුරු හරි ආවම ඔයාලට කොහොමද අර මියුසික් එක ඇහෙන විදිහට දාගන්න කියලා. ඒකේ නොටිෆිකේෂන් සවුන්ඩ් එකක් ඇහෙන විදිහට දාගන්න කියලා. ඉතින් මම ආයෙත් මෙන්න මේක මේ විදිහට ටික් එක අයින් කරගන්නවා. මේ විදිහට ටික් එක අයින් කරලා ඔයාලට මෙන්න මෙතන පහළ තියෙන Ringtone Contact toast කියලා. අන්න ඒක උඩ මේ විදිහට මම ටච් කරනවා. මේ විදිහට ටච් කරාට පස්සේ ඔයාලට මොකක් හරි ඔයාලා app එකකින් මොකක් හරි මොන හරි නොටිෆිකේෂන් දාන්න. එහෙම නැත්නම් ෆෝන් එකේ තියෙන නොටිෆිකේෂන් මේකට දාන්න. ඒ කියන්නේ නොටිෆිකේෂන් සවුන්ඩ්. හරි ඉතින් මම මේ විදිහට Ringtone setting කියන එකට මගේ යනවා මේ ෆෝන් එකේ තියෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් කැමති සවුන්ඩ් එකක් ඔයාලට මෙතනින් සිලෙක්ට් කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මේ තුන්වෙනියට තියෙන එක මේ විදිහට ටච් කරලා මෙන්න මෙතන මේ ඊතරේ මම බෑක් වෙනවා. හරි. මේ විදිහට බෑක් වෙලා ඉවරලා මම ආයෙම ඔයාලට මගේ FM WhatsApp මේ විදිහට ගිහිල්ලා පෙන්නන්න. හරි ඔයාලට සවුන්ඩ් එකක් ඇහෙන්න ඇති. හරියට මම කියලා දන්නේ මම ආයෙම ඔයාලට මේකේ සවුන්ඩ් වැඩි කරලා මම ඔයාලට මේ විදිහට ඇවිල්ලා පෙන්නන්නම් ආයෙම මගේ FM WhatsApp එකට. හරි මම මේ විදිහට මගේ FM WhatsApp මේ විදිහට ඕපන් කරගත්තා. හරි ඔයාලට දැන් මේ සවුන්ඩ් එක ඇහෙනවද කියලා බලමු. හරි ඉතින් මම හිතනවා මේක ඔයාලට දකින්න ඇති මේ මම මේ විදිහට online ආවත් එක්කම ඔයාලට සවුන්ඩ් එක ඇහෙන්න ඇති. ඉතින් මේ වීඩියෝ එකෙන් මේ ටික තමයි ඔයාලට කියලා දෙන්න ඕන තිබ්බේ. ඉතින් එහෙනම් අදට මගේ වීඩියෝ එක ඉවරනවා. ආයෙත් දවසක් මගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.